මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩ කාලෙකට පස්සේනේ මම මේ විදිහට ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවේ. මට හිතුණා ඒ නිසාම ඔයාලට වෙනස් දෙයක් කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් සමහර අයට කොටු ඇඳගෙන ඒක ඇතුලේ ව්‍යාප්ත මෝස්තරය අඳින්න අපහසුයි. එයාලට ඒක තේරුම් ගන්න අමාරුයි. ඒ වගේම අඩිරුල පාවිච්චි කරලා කොටු ඇඳ ගන්න අමාරුයි. අන්න එහෙම අයට තමයි මම අද ව්‍යාප්ත මෝස්තරේ ලේසිම විදිහට අඳින්න කියලා දෙන්නේ. ඉතින් මම මේක 9x9 කොටුවක තමයි අඳින්න කියලා දෙන්නේ. එතකොට ඔයාලට මේ විදිහට කොලේ කොටස් දෙකකට විතරයි බෙදා ගන්න තියෙන්නේ. ඒ කියන්නේ සමානව හරි මැද හොයාගන්න පුළුවන් විදිහට කොලේ නවලා හරි නැත්නම් අඩිරුලෙන් මැනලා හරි ඔයාලට පුළුවන් කොලේ සමානව කොටස් 4 මුලින්ම බෙදා ගන්න. සාමාන්‍යයෙන් ඔයාලා දන්න මේක හදන විදිහ, ඒ කියන්නේ මෙන්න මේ වගේ මැදින් ඉරක් ඇඳ ගන්න එකයි අනිත් පැත්තට ඉරක් ඇඳ ගන්න එකයි. හරි. එක්කෝ ඔයාලා ඒකත් අමතක කරලා දාන්න. අපි මුලින්ම ඒකකෙන් තමයි වැඩේ පටන් ගන්න යන්නේ. ඒ කියන්නේ ඔයාලා විභාගයට ගිහිල්ලා හරි එහෙම නැත්නම් ඔයාලා ගෙදරදී චිත්‍රයක් අඳිනවා නම් හරි ඔයාලා අඳින්නේ ව්‍යාප්ත මෝස්තරයක් නම් ඔයාලට අද මම මේ කියලා දෙන දේ ඊටාම වැදගත් වෙයි. ඉතින් අපි මුලින්ම අපේ කොලේ ගැන අදහස අතෑරලා මෙන්න මේ වගේ වෙන අමතර කොලයක් අරගමු. ඉතින් මේ ගන්න කඩදාසිය මේ වගේ ඔයාලා කඩෙන් ගෙනාපු ගමන් වගේ නම් මේ වගේ සමානව තියෙනවනේ. ඒ සමාන කොටස මුල්ලක් විදිහට අරගෙන මෙන්න මේ වගේ ඔයාලට පුළුවන් ඔයාලගේ කොලේට අවශ්‍ය කරන ප්‍රමාණයට ඒකකේ සකස් කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් අඟල් 9x9 කොටුවකනේ ව්‍යාප්ත මෝස්තරය අඳින්නේ. එතකොට මේ වගේ කොටුව අපි ඇඳ ගන්න ඕන 4.5කට. ඒ කියන්නේ අඟල් 4.5කට. සමානව අඟල් 4.5 කොටුවක් තමයි අපි මෙතෙන්දී කපා ගන්න. ඉතින් මම මේ අර කඩෙන් ගෙනාපු කොලේම අඳින්න කියන්නේ. එතකොට ඔයාලට ඒ කොටුව සකස් කරගන්න මෙන්න මේ වගේ තමයි ලකුණු කරගන්න ඕනේ. එතකොට දෙපැත්තෙන් ලකුණු කරන්න ඕනේ. ඒක ගොඩක් ලේසි. ඉතින් මෙන්න මේ විදිහට කොටුව කපා ගත්තට පස්සේ අපිට පුළුවන් මේකේ ඒකකය ඇඳ ගන්න. මම මෙතෙන්දී අරගෙන තියෙන්නේ හාෆ් ෂීට් කොලයක් නිසා ඒකකේ මම ගත්තේ අඟල් 4.4ට. ඔයාලට ඔයාලගේ මෝස්තරේ අඳින කොටසට අනුව ඔයාලගේ ඒකකේ සකස් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ ඒකකේ ඇඳගන්නේ කියලා. ඉතින් ඔයාලා මොන විදිහේ මෝස්තරයක් ඇඳත් ඒකකේ සකස් කරගන්න එකෙන් තමයි ඔයාලගේ මෝස්තරේ පිළිවෙල ඒ වගේම ඒකට තියෙන වටිනාකම ඉස්මතු වෙලා පේන්නේ. ඉතින් මම කිව්වනේ ඔයාලට පුංචි කරුණුත් කියලා දෙනවා කියලා. මෙන්න මේ විදිහට ඔයාලා සමානව කොටස් 4කට එන විදිහට නවලා ඇඳගත්තොත් මේක ඔයාලට කැමති කොටසක් මෝස්තරයේ විදිහට ඇඳලා දිග ඇරලා ඇඳගත්තට පස්සේ ලස්සන මෝස්තර ඒකකයක් සකස් වෙනවා. මම මෙතෙන්දී වෘත්තාකාර හැඩයක් තමයි ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා කොහොමත් මැද ඉඳලා අඳින එක ලේසි නිසා මම කොලේ මේ විදිහට නවන්න නැතුව අඳිනවා. හැබැයි මම අර කලින් කියපු දේවල්වලට පෙන්වන්න ඕන නිසා කොන් 4ට ඒ වගේ කොටසකුත් ඇඳලා පෙන්නනවා. ඉතින් ඔයාලා වීඩියෝ එක ඉවර වෙලා නම් මේ චිත්‍රය අඳින්න බලාපොරොත්තු වෙන්නේ එහෙම හිතන්න එපා. කම්මැලි නැතුව ගිහිල්ලා කොලයක් අරගෙන එන්න. මේ වීඩියෝ එක බලන ගමන්ම ඔයාලට පුළුවන් මාත් එක්කම මේ ඒකකේ සකස් කරගන්න. දැන් බලන්නකෝ මම ඇඳගත්ත රවුම් කොටස් ටික. මෙන්න මේක කවකටුව අර අපි නවාගත්ත මැද ඉඳලා තමයි තියලා ඇඳගත්තේ. ඊට පස්සේ අපි මේක තවත් කොටස් කිහිපයකට වෙන් කරගන්නවා. ඉතින් මෙහෙම කොටස් වෙන් කරගත්තාම ඔයාලට ඉක්මනටම ලේසියෙන් මේ මෝස්තරේ ඇඳ ගන්න පුළුවන්.
ඉතින් ගොඩක් පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට මේක බලාගෙන හිටියහම තේරෙනවා මම කොහොමද මේ මෝස්තරේ අඳින්නේ කියලා. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් කොටසින් කොටස මෝස්තරේ අඳගෙන යන්න. මේ චාප කොටස එන්නේ මල් පෙත්තක මැදට. එහෙම ඇඳගත්තාම ඔයාලට ගොඩක් ලස්සනට මෝස්තරේ අඳගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මඳින්න ඕනේ නැහැ. ඒ කියන්නේ මේ මම අඳින මෝස්තරේ මඳින්න ඕනේ නැහැ ඔයාලා. ඔයාලට කැමති මෝස්තර හැඩයක් මේකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ වගේ තවත් කොටසක් මේකට එකතු කරනවා. හැම වෙලාවෙම අපි කල්පනා කරන්න ඕන අපිට මේ මෝස්තරේ ඇඳලා පාට කරන්න පුළුවන්ද කියලා. අපි මෝස්තරේ අඳින්න කලින් දන්නවනේ අපි පාට කරන්නේ පැස්ටල් වලින්ද එහෙම නැත්නම් දියසායම් වලින්ද කියලා. ඉතින් පැස්ටල් වලින් අඳිනවා නම් ඔයාලට පුළුවන් ලොකු මෝස්තර ඇඳලා පාට කරද්දී ඒකේ සියුම් තැන් මතු කරන්න. ඒ වගේම තමයි දියසායම් වලින් අඳින අයට පුළුවන් ඔයාලට ඉරිහෙම අඳින්න පුළුවන් නම් තරමක් කුඩා මෝස්තරයක් ඇඳ ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඇඳගත්තට පස්සේ අර කොන් හතරට එන ටික අපි අනිවාර්යෙන්ම මෙන්න මේ විදිහට නවල තමයි ඇඳ ගන්න ඕනේ. එහෙම නැතුව අඳින්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාලට අඩිරුල් කවකටු පාවිච්චි කරලා සමාන මෝස්තර කොටස් ඇඳ ගන්න පුළුවන් නම් ඒ කියන්නේ මේ කොටස එකතු වෙලා තමයි ඇඳෙන්නේ කොලේ අඳිනකොට. ඒ නිසා තමයි සමානව ඇඳ ගන්න ඕන නිසා මේ වගේ නවලා ඇඳගන්නේ. ඉතින් ඒකෙදිත් අපි රවුම් කොටස් අඳිනවා නම් මේ වගේ කවකටුව පාවිච්චි කරලා අඳින්න ඕනේ. එහෙම නැති වුණොත් මේ කොටස සමානව එකතු වෙලා ඇඳෙන්නේ නැහැ. මේ විදිහට ඇඳහම දෙපැත්තට එන්නේ මලේ පෙතිවල කොටස් දෙකක් නේ. කියන්නේ හරි මැදින් බෙදපු කොටසක්නේ. ඒ නිසා ඔයාලට මේ මල් පෙති භාග අඳිනකොට සමානව මැනලා තමයි අඳින්න වෙන්නේ. එහෙම නැත්නම් මේ මල් පෙති කොටස් එකතු වෙන්නේත් නැහැ. ඒකට ඔයාලට මෙන්න මේ වගේ පැන්සලෙන් උනත් ලකුණු කරගෙන අඳින්න පුළුවන්. එහෙම අමාරුයි නම් ඔයාලට පුළුවන් අර කොටස් දෙකක් වෙන් වෙලා තිබුණනේ ඒ කොටස් දෙකට මල් පෙති දෙකක් විතරක් ඇඳ ගන්න. එතකොට සමානව ඇඳ ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් මම මේ කොටස් ඇඳලා ඉවරයි. ඊට පස්සේ තදට ඇඳහම මෙන්න මේ වගේ අපිට කොන් වලින් පේනවනේ ඇඳිච්ච එක. එන්නේ පාර දිගේ මල් පෙති කොටස් හතර සම්පූර්ණ කරගන්න තමයි ඕනේ. කොටස් හතරක් නෙමෙයි එක කොටසක් ඇඳලානේ තිබුණේ. එතකොට කොටස් 3යි. හරි. ඔන්න දැන් මෝස්තර එකකේ නම් ලෑස්ති. ඉතින් මේක පිටපත් කරගන්නකොට තමයි හොඳට කල්පනාවෙන් පිටපත් කරගන්න ඕන. ඉතින් මම මේකෙදී පැස්ටල් වලින් පාට කරන්න බලාපොරොත්තු වෙන නිසා පැස්ටල් කෑල්ලෙන් තමයි ඒකකේ පාට කරගන්නේ. මම ඔයාලට හැමදාම වගේ කියනවා පැස්ටල් වලින් පාට කරනවා නම් පැන්සලෙන් මම ඇඳ ඉන්න ඕනේ නැහැ. ඔයාලට පැස්ටල් කූරකින්ම පාට කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒකට අලු පාට කෑල්ලක් පාවිච්චි කරනවා නම් ඔයාලට පැන්සලෙන් ඇඳ වගේම පිටපත් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන් අඳින කොලේ අරගෙන සමානව කොටස් හතරකට නවලා මේ වගේ තීරු දෙකක් ඇඳගත්තට පස්සේ ඔයාලගේ මෝස්තර එකකෙත් ඒ වගේ සමානව බෙදෙන කොටස් හතර මෙන්න මේ විදිහට තියලා ඔයාලට ඇඳ ගන්න තමයි තියෙන්නේ. එතකොට මැද කොටස ඇඳගෙන ඉවරයි. මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඒක පේන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට ඇඳලා පස්සේ ඔයාලගේ මෝස්තර එකකේ මේ වගේ තීරුවක් ඇඳ ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඒක ලකුණු කරගන්න ඕන නම් පුළුවන්. හැබැයි මේ විදිහට තිබ්බහමත් ඔයාලට සමානව ඇඳ ගන්න පුළුවන්. ඉතින් අර දාරේ දිගේම දෙවැනියට මෙන්න මේ පැත්තට ඇඳ ගන්න තමයි තියෙන්නේ. හැබැයි මෙතෙන්ට අඳිනකොට අපි සමානව අඳගත්ත ඒකකයේ භාගයක් තමයි අඳ ගන්න ඕන. ඉතින් මේ වගේ කොටස් හතරක්. ඒ කියන්නේ මේ මැද ඇඳගත්ත කොටස් හතරට තව කොටස් හතරක් භාග විදිහට තමයි එකතු කරගන්න ඕන. ඉතින් මේ ඇඳ ගන්නකොට ඔයාලට මේ වගේ ලකුණු කරගත්තොත් ඔයාලගේ කොටුව ඇඳ ගන්න ගොඩක් පහසු වෙනවා.
ඔන්න ඉතින් පල්ලෙහා කොටස තමයි අඳින්න හදන්නේ. ඒකෙදිත් අර මැද කොටුව ඇඳගත්ත එකේ පහළට සමානව මෙන්න මේ මැද තීරුව අරගෙන තමයි ඒකකේ තියාගන්නේ. ඉතින් ඒකකේ තියාගෙන එතන කොටස ඇඳට පස්සේ අපිට ඒ වගේම කොටසක් උඩටත් ඇඳගන්න පුළුවන්. මේ හැම කොටසක්ම අඳිනකොට ඔයාලට පුංචි විදිහට පැන්සලකින් මාක් එකක් දාගන්න පුළුවන් නම් ඔයාලට ඉක්මනින්ම වටේ කොටුව ඇඳගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ තව පුංචි වැඩක්. දැන් අඳින්නේ ඒ භාග කොටුවෙනුත් තව භාගයක්. ඒ කියන්නේ 4න් එකක්. මෙන්න මේ කොටස. ඒ වගේ කොටස් 4ක් අර ඉතුරු වෙලා තියෙන කොටස් 4ට ඇඳ ගන්න තමයි තියෙන්නේ. ඔන්න ඉතින් මේ විදිහට තමයි ව්‍යාප්ත මෝස්තරේ ලේසියෙන්ම කොටුවක් අඳින්නේ නැතුව ඇඳගන්න පුළුවන් විදිහ. ඉතින් පුංචි අයට ඕනනම් මේ වගේ මෝස්තරයකේ සරල කරගත්තොත් ඔයාලට තවත් පහසු වෙනවා. ඉතින් මම මේක සාමාන්‍යයෙන් O level වගේ අයටත් අඳින්න පුළුවන් විදිහකට තමයි කියලා දුන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේක සම්පූර්ණ කොලේටම අඳින්න ඕන නම් ඒ වගේ භාග කොටස් අඳින්නේ නැතුව සම්පූර්ණ කොටස්ම ව්‍යාප්ත කරගන්න පුළුවන්. ඉතින් දැන් අපිට තියෙන්නේ වටේ කොටුව ඇඳ ගන්න. හැබැයි පාට කරනකොට නම් මේ වටේ කොටුව ඉරකින් වෙන් කරන්න එපා. මොකද එහෙම වුණොත් මේක ව්‍යාප්ත වෙන්නේ නැති නිසා. මේක ඇඳලා ඉවරුණාට තාම වීඩියෝ එක නම් ඉවර නැහැ. තව පුංචි දෙයක් තියෙනවා මට ඔයාලට මතක් කරන්න. මේක තමයි ඔයාලට වැදගත්ම දේ. ඔයාලා සාමාන්‍ය ව්‍යාප්ත මෝස්තරයක් අඳින විදිහ YouTube channel වලින් බලලා එහෙම නැත්නම් පන්තියේදී මේ යාළුවන් අඳින දේ බලාගෙන හරි අඳින්න උත්සාහ කරලා ඇති. එතකොට ඔයාලා හැම වෙලාවෙම කරන්නේ ඒකේ තියෙන දේම ඒ විදිහටම බලාගෙන අඳින එක. ඉතින් ඒක එච්චර හොඳ වැඩක් නෙමෙයි. දෙයක් ඉගෙන ගන්න ඕනේ තමයි. හැබැයි ඒක ඔයාලට පුළුවන් ඉගෙන ගත්තට පස්සේ ඒ කියන්නේ ඒක අඳින විදිහ ඉගෙන ගත්තට පස්සේ ඔයාලගේම දෙයක් අලුතින් කරන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා YouTube එකේ වීඩියෝ එකක් බලලා ඉස්කෝලේ විභාගෙ තියෙන වෙලාවට ඒ වීඩියෝ එකේ තිබිච්ච දේම අඳින්නවා නම් ඒක ඔයාලගේ දක්ෂතාවයක් වෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලට පුළුවන් ඔයාලා දකින දේ තව විදිහකට වෙනස් කරලා ඇඳගන්න. මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ මෙන්න මේ මම ඇඳගත්ත මෝස්තරේට තව කොහොමද කොටස් එකතු කරලා ලස්සන කරගන්නේ කියලා. ඉතින් කෙනෙකුට මෙන්න මේ විදිහට මෝස්තරේ පාට කරන්නත් පුළුවන්. පාට කරලා පසුබිම පාට කරනකොට වෙනස් කරගන්නත් පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට මේ වගේ කොටසක් එකතු කරොත් බලන්න මේ මෝස්තරේ කොච්චර වෙනස් වෙනවද කියලා. ඒ වගේම තමයි මම ඔයාලට තව විදිහක් කියලා දෙනවා. ඔයාලට මතක ඇති මුලින්ම මේ මල ඇඳගත්තේ රවුමක් ඇතුලේ. අපිට ඕනනම් ඒ රවුමම මේ මෝස්තරේට යොදාගත්තොත් මේක තවත් විදිහකට වෙනස් වෙනවා. මේක මතක් කරන්න හේතුව තමයි ඔයාලා වීඩියෝ බලනවා වගේම ඔයාලට චිත්‍ර උගන්වන ගුරුවරුත් මේ වීඩියෝස් බලන්න පුළුවන්. ඒ වගේම මේ චිත්‍ර අන්තර්ජාලයෙන් දකින්න පුළුවන්. එතකොට ඔයාලා විභාගෙට මේ විදිහම මෝස්තරයක් ඇඳොත් ඒ ගුරුවරු දන්නවා ඔයාලා කරලා තියෙන්නේ මේකින් බලාගෙන ඒ විදිහටම ඇඳලා කියලා. තරඟයකට එහෙම ඇඳොත් ඒක ඔයාලට අවාසියක් වෙනවානේ. ඒ නිසා ඔයාලට පුළුවන් මේ වගේ කොටස් වෙනස් කරලා ඔයාලා දැකපු දේ තවත් විදිහකට නිර්මාණය කරන්න. ඔයාලට ඒ වගේම දෙයක් ඒ විදිහටම කොපි කරන්න පුළුවන් වෙන එක ලොකු හැකියාවක් තමයි. හැබැයි ඒක ඔයාලට අවාසියක් ඔයාලගේම දේවල් අලුතින් නිර්මාණය කරන්න. මම මේ කියන්නේ මගේ YouTube channel එකේ තියෙන වීඩියෝස් ගැන විතරක් නෙමෙයි ඔයාලා කොහෙන් හරි බලාගන්න ඕනම දෙයක් ගැන. ඉතින් ඔයාලගේ හැකියාවන් වර්ධනය කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් ඔයාලට අලුතින්ම මේ වගේ මෝස්තර එකතු කරලා ලස්සන දෙයක් ඔයාලගේම විදිහට කරන්න.
ඉතින් හැමදාමත් වගේ මම හිතනවා ඔයාලට මගේ වීඩියෝ වලින් මොනවා හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් අනිවාර්යෙන්ම කලා ක්‍රියේෂන් YouTube channel එක subscribe කරලා තියාගන්න. තවත් දවසක අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් මේ වීඩියෝ එකේ තිබුණ විදිහටම ඔයාලා උත්සාහ කරලා බලන්න ඔයාලට මේ විදිහට ව්‍යාප්ති මෝස්තරයක් අඳින්න පුළුවන් වුණාද කියලා. අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකකුත් එකතු කරන්න. ගිහින් එන්නම්.